සුබ උදෑසනක් මගේ යාළුවෝ හැමෝටම. අද දවස සුබ වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. බලන්නකො මෙන්න මේ ලිවියම් සීඩ් එකේ ලස්සන. මෙන්න මේ සීඩ් එකෙන් ලස්සන. මෙන්න මේ සීඩ් එක සේල් කරනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. ලිවියම් ෆ්ලෑෂ් එකක් වගේ තමයි මේ බලන්නකෝ. කෑලි වැටිලා තියෙන ලස්සන තියෙන්නේ. ඒත් එක්කම මෙන්න මේ ලිවියම් ගස් පහක පැකේජ් එක තියෙනවා. මෙන්න මේ ලස්සන ලිවියම් රෙඩ් එක තියෙනවා. මෙන්න මේ කැකුලක් එක්ක කට් කරගන්න පුළුවන්. මෙන්න මේ ලස්සනම ලස්සන ලිවියම් රෙඩ් එක තියෙනවා. මෙන්න මේ ලස්සන ලිවියම් රෙඩ් ප්ලාන්ට් එක තියෙනවා. මෙන්න මේ ලස්සනම ලස්සන ප්ලාන්ට් එක තියෙනවා කට් කරගන්නත් පුළුවන්. කැකුලකුත් එන ගමන් ඒකට මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. ඒ ප්ලාන්ට් පහක පැකේජ් එක තමා තියෙන්නේ. ඒක රුපියල් 6500කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. ගොඩාක් වටින පැකේජ් එකක්. ලිවියම් රෙඩ් කියන්නේ කිසිම ඉල්ලුමේ අඩුවක් නැති වටින වර්ගයක්. ඒ වගේම මෙන්න මේ මෙලෝඩියා ප්ලාන්ට් එක අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. අවශ්‍ය කෙනෙකුට මේ ප්ලාන්ට් එක හොඳට සීසන් වෙච්ච ප්ලාන්ට් එකක් තියෙන්නේ. මේක රුපියල් 2700කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. බලන්නකො හැඩ. බලන්නකො මේ හැඩකාරිගේ ලස්සන. කරිෂ්මා මාර ලස්සනක් තියෙන්නේ. මෙන්න මේ ප්ලාන්ට් එක පොට් එක පිටින් නම් එවන්න අමාරුයි. මේකේ මේ බොරළුයි කොකෝ ප්ලස් එක සීසන් වෙන්න හදලා තියෙන නිසා මේක ටිකක් දවසකට කලින් කට් කරපු එකක්. මෙන්න මෙයා ගන්න පුළුවන් අවශ්‍ය කෙනෙකුට 4500කට. හොඳට මුල් ඇදලා සීසන් වෙලා තියෙන ප්ලාන්ට් එකක්. මෙන්න මේ ලස්සනම ලස්සන මා සීඩ් ප්ලාන්ට් පහක් තියෙනවා. බලන්නකො කොළ ලස්සන මල් පිපෙයි ඉතින් මේ වගේ. මේ ප්ලාන්ට් පහ දෙන්න පුළුවන්. මේ බලන්නකො කොළවල ලොකු ලස්සන මලක් පිපෙයි. මේ අනිත් ප්ලාන්ට් එක. මේ තවත් ප්ලාන්ට් එකක්. මේ තවත් එකක්. මේ තවත් ප්ලාන්ට් එකක්. අද පැකේජ් ටික ඔහොම තමයි. සීඩ් ප්ලාන්ට් පහක පැකේජ් එක රුපියල් 2000කට අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. ඉතින් පැකේජ් ටිකට කැමති කෙනෙක් ඉන්නවා නම් 075 93 26 971 නම්බර් එකට WhatsApp message එකක් දාන්න. සුබ දවසක් හැමෝටම.